ආයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස ඔයාලා හැමෝම. මෙන්න මේ සිංහල වචන දිහා පොඩ්ඩක් බලන්න. දැකීම, කතා කිරීම, ඉගෙන ගැනීම, පිරිසිදු කිරීම, වැඩ කිරීම වගේ සිංහල භාෂාවේ ම සවුන්ඩ් එකකින් අවසන් වෙන වචන අපි ඉංග්‍රීසි ලියද්දිත් ඕන වෙනව නේද? ලියද්දි විතරක් නෙමෙයි කතා කරද්දිත් ඕන වෙනවා. හැබැයි කතා කරද්දි අපි ඒක උච්චාරණය කරන විදිහ වෙනස්. දකින්න එක, කතා කරන එක, ඉගෙන ගන්න එක, පිරිසිදු කරන එක කියලා තමයි අපි කතා කරද්දි කියන්නේ. මේ විදිහේ වචන ඉංග්‍රීසියෙන් ලියද්දි අපි පාවිච්චි කරන්නේ අපි කවුරුත් දන්න ing ෆෝම් එක. ing ෆෝම් එක ඉංග්‍රීසි භාෂාවේ continuous tense වාක්‍යයන් ලියන්න ඔයාලා දැනටමත් පාවිච්චි කරලා ඇති. ඊට අමතරව ing ෆෝම් එක භාවිතා කරන තවත් අවස්ථාවක් තමයි මේ. උදාහරණ තුලින් ඔයාලට මේ වාක්‍ය රටාව වඩාත් හොඳින් පැහැදිලි වෙයි. පළවෙනි උදාහරණ වාක්‍ය finding a new job is difficult these days. අලුත් රැකියාවක් සොයා ගැනීම මේ දිනවල දුෂ්කරයි. හොඳට බලන්න find කියන්නේ ක්‍රියාපදයක්. සොයා ගන්නවා. ඒකට ing එකතු වෙලා මෙතන සොයා ගැනීම වෙලා තියෙනවා. find කියන්නේ ක්‍රියාපදයක් වුණාට මේ වාක්‍යයේ ක්‍රියාපදයේ විදිහට කටයුතු කරන්නේ is. මොකද finding a new job අලුත් රැකියාවක් සොයා ගැනීම ගැන තමයි අපි මෙතන විස්තර කරන්නේ. ඒ කියන්නේ මෙතන finding කියන වචනේ නාමපදයක් විදිහට නැත්නම් මේ finding a new job කියන phrase එක වාක්‍යයේ කර්තෘ නැත්නම් subject එක විදිහට තමයි ක්‍රියා කරන්නේ. හොඳයි. අපි දෙවැනි උදාහරණ වාක්‍ය බලමු. Reading novels is my favorite hobby. නවකතා කියවීම මගේ ප්‍රියතම විනෝදාංශයයි. read කියන වචනෙට ing එකතු වෙලා reading කියවීම වෙලා තියෙනවා. මොනවද කියවන්නේ? නවකතා. එකක්ද? නැහැ. novels නවකතා බහු වචනෙන් තමයි යෙදිලා තියෙන්නේ. නමුත් මෙතන verb එක විදිහට යෙදිලා තියෙන්නේ are නෙමෙයි is. ඇයි ඒ? මෙතන සම්පූර්ණ කර්තෘ විදිහට ක්‍රියා කරන්නේ reading novels කියන සම්පූර්ණ phrase එක. novels විතරක් නෙමෙයි මෙතන subject එක වෙන්නේ. ඒක අපි ඒක වචන කර්තෘ කෙනෙක් විදිහට තමයි සලකන්නේ. ඒ නිසා ආ කියලා බහුවචනෙන් ක්‍රියාපදේ තිබ්බොත් ඒක වැරදි. is තමයි නිවැරදි ක්‍රියාපදය. තුන්වෙනි උදාහරණ වාක්‍ය cutting down trees causes environmental pollution. ගස් කපා දැමීම පරිසර දූෂණයට හේතු වෙනවා. cut down කියන්නේ කපා දමනවට. cutting down කපා දැමීම. cutting down trees ගස් කපා දැමීම causes හේතු වෙනවා. environmental pollution පරිසර දූෂණය. cutting down trees causes environmental pollution. හතරවෙනි උදාහරණ වාක්‍ය wasting time is not a good habit. කාලය නාස්ති කිරීම හොඳ පුරුද්දක් නොවේ. waste කියන්නේ නාස්ති කරනවා. wasting නාස්ති කිරීම. wasting time කාලය නාස්ති කිරීම. මේක නෙගටිව් වාක්‍යයක්නේ. හොඳ පුරුද්දක් නොවේ කියලා කියන්නයි අපිට ඕනේ. ඒක නිසා is not එකතු වෙලා තියෙනවා. is not a good habit. හොඳ පුරුද්දක් නොවේ. wasting time is not a good habit. කාලය නාස්ති කිරීම හොඳ පුරුද්දක් නොවේ. eating fruits and vegetables is necessary for our health. පළතුරු සහ එළවලු ආහාරයට ගැනීම අපේ සෞඛ්‍ය සඳහා අත්‍යවශ්‍යයි. eat කියන්නේ ආහාරයට ගන්නවා. අපිට කියන්න ඕනේ ආහාරයට ගැනීම කියලා. ඒක නිසා eat කියන වචනෙට ing එකතු වෙලා eating වෙනවා. fruits and vegetables මෙතනත් බහු වචනෙන් තමයි තියෙන්නේ. නමුත් අපි verb එක විදිහට යොදන්න ඕනේ is කියන පදය. මොකද මෙතන කර්තෘ විදිහට ක්‍රියා කරන්නේ fruits and vegetables විතරක් නෙමෙයි eating fruits and vegetables කියන සම්පූර්ණ phrase එක. necessary අවශ්‍යයි for our health අපේ සෞඛ්‍ය සඳහා. සම්පූර්ණ වාක්‍ය eating fruits and vegetables is necessary for our health. පළතුරු සහ එළවලු ආහාරයට ගැනීම අපේ සෞඛ්‍ය සඳහා අවශ්‍යයි. ඊළඟ උදාහරණ වාක්‍ය learning another language is good for your future.
වෙනත් භාෂාවක් ඉගෙන ගැනීම ඔබේ අනාගතයට හොඳයි. learn කියන්නේ ඉගෙන ගන්නවා. learning ඉගෙන ගැනීම. another language වෙනත් භාෂාවක් is good හොඳයි for your future ඔබේ අනාගතයට. learning another language is good for your future. listening to music helps to reduce my stress. සංගීතයට සවන් දීම මගේ ආතතිය අඩු කරන්නට උපකාර වෙනවා. listening සවන් දීම මොනවටද සවන් දෙන්නේ? සංගීතයට. to music helps to reduce අඩු කරන්නට උපකාර වෙනවා. my stress මගේ ආතතිය. සම්පූර්ණ වාක්‍ය listening to music helps to reduce my stress. සංගීතයට සවන් දීම මගේ ආතතිය අඩු කරන්නට උපකාරී වෙනවා. මේ වාක්‍ය රටාවේ විශේෂත්වයක් තියෙනවා. අපි ක්‍රියාපදයට ing එකතු කරත් ඒ ක්‍රියාපදය මෙතන කටයුතු කරන්නේ නාම පදයක් විදිහට. උදාහරණ තුලින් ඒක පැහැදිලි වෙන්න ඇති. මේ විදිහට ක්‍රියාපදයේ නාම පදයක් විදිහට ක්‍රියා කිරීම ඉංග්‍රීසි භාෂාවේ හඳුන්වන්නේ gerund කියලා. මීට අමතරව තව දෙයක් එකතු කරන්න ඕනේ. අපි රාජකාරී ලිපි ලියද්දී ලිපියට මාතෘකාවක් යොදනව නේද? එතකොට අපි සිංහලෙන් ඉල්ලුම් කිරීම, ආරාධනා කිරීම වගේ මේ ආකාරයටම තමයි මාතෘකා යොදන්නේ. ඉතින් මෙතන පෙන්වලා තියෙන්නේ ඒ වගේ මාතෘකා සඳහා උදාහරණ 3ක්. බලන්න ඉංග්‍රීසියෙන් ඒ විදිහේ මාතෘකා යොදද්දී මේ ing ෆෝම් එක භාවිතා කරන්න පුළුවන්. පළවෙනි උදාහරණ වාක්‍ය requesting a service letter. සේවා සහතිකයක් ඉල්ලුම් කිරීම. request ඉල්ලුම් කරනවා. requesting ඉල්ලුම් කිරීම. දෙවැනි උදාහරණය වෙන්නේ informing about the monthly building rent. මාසික ගොඩනැගිලි කුලිය පිළිබඳ දැනුම් දීම. දැනුම් දෙනවට අපි කියන්නේ inform. මෙතන ing එකතු වෙලා දැනුම් දීම කියලා මාතෘකාවට සුදුසු විදිහට වචනය වෙනස් කරලා තියෙනවා. ඊළඟ උදාහරණය asking details about the current bank balances. වත්මන් බැංකු ශේෂ පිළිබඳ විස්තර විමසීම. විමසීම ඉල්ලුම් කිරීම කියන තේරුමත් ask කියන වචනෙන් මොනවට හරි අපි අහනවටත් ask කියලා කියනවා. එතකොට අපිට මෙතන මාතෘකාවක් නිසා කියන්න ඕනේ විමසීම කියලානේ. ඒ නිසා ask කියන වචනයට ing එකතු වෙලා asking විදිහට වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේකත් ගොඩක් ලේසි වාක්‍ය රටාවක්. නමුත් අපේ භාෂාවේ මේක ලියද්දී එක විදිහක්, කතා කරද්දී තවත් විදිහක්. ඒක නිසා එක පාරටම ලියන්න කියන්න යද්දී හිතට එන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා වාක්‍ය කිහිපයක් තනියම හිතලා ලියලා පුරුදු වෙන්න. එතකොට ආයෙ කවදාවත් අමතක වෙන්නේ නැති වෙයි. මේ විදිහට ඔයාලට ඉංග්‍රීසි දැනුම දියුණු කරගන්න පුළුවන් පියවරෙන් පියවර බෙටර්විල් channel එකත් එක්ක එකතු වෙලා හිටියොත්. ඒ නිසා channel එක අදම subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක like කරලා යාළුවෝ අතර share කරන්න. වීඩියෝ එකත් එක්ක මෙතෙක් වෙලාවක් රැඳිලා හිටියට ගොඩක් ස්තුතියි. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.